මචං අඩෝ සංචුවා උඹ අද try කරන කෙල්ලේ බර්ත්ඩේ ගැන කිව්වා. අද තමයි හොඳම චාන්ස් එක. හොඳ ගිෆ්ට් එකක් දීලා යාළු කරගන්න බං. උඹලා දෙන්නම දන්නවනේ බං. එහෙම ලොකු ලොකු ගිෆ්ට් ගන්න තරම් මගේ අතේ සල්ලියක් නෑ. අඩෝ ඔය පොඩි පොඩි ගිෆ්ට් දීලා නම් බං ඔය කෙල්ල යාළු කරගන්න දෙන්නේ නෑ බං උඹට. ඒ කියන්නේ අනිත් කෙල්ලෝ වගේ සල්ලි පස්සේ යන කෙල්ලෙක් නෙමෙයි බං. මං දෙන ටොපියක් වුණත් ඒකට වටිනවා. උඹ දන්නවද බං කෙල්ල ගැන? කෙල්ල කොහොමත් සල්ලි වලට ඇඹරෙනවා. මං එයාට දෙන්න ගත්තේ චොකලට් එකක් බං. අපෝ සංජු ඕවා දෙනවද බං කෙල්ලන්ට? අපෝ බං මොකද බං 100 චොකලට් දෙන්නේ? මගේ කෑල්ලට මං දුන්න රින්ග් එකක් බං. ඔන්න බලහන් උඹේ කෑල්ල මේ චොකලට් එක ගත්තාම උඹට මූණට ගහලා යන්න. ඒ යන්න කියද්දි උඹේ ලව් එක ගෙනාවා. ආ ඔයා දැන් දෙන්නේ. ආ දැන් ඔයා මොනවාද මගේ බර්ත්ඩේ එකට ගෙනාවේ? ඔයා කැමති වෙයිද කියලා නම් දන්නේ නෑ. මං මට පුළුවන් විදියට ගිෆ්ට් එකක් ගත්තා. ඔයා දන්නවනේ මං මොනවාට කැමති කියලා කෝ බලන්න ගෙනාපු ගිෆ්ට් එක. ෂා මං ආසම චොකලට් එක. Thank you ඔයාට. අඩෝ අපි හිටපු විදිය සම්පූර්ණයෙන් වැරදි නේද? හැම කෙල්ලම සල්ලි පස්සේ යන්නේ නෑ නේද? පාරවල් අද මගේ. ඔය ගලන ගලන කඳුලින්.